සුරම්මය තීරණයක් ගත්තේ සෑහෙන සිතා බලාය. ඇගේ හිතට මොකද්ද බියක් දැනෙන්නට විය. ඒ වර්ෂා සම්බන්ධ වේ. මේ පවුලට කොහොමත්ම ඇයව සම්බන්ධ කරගන්නට සුරම්මයා කැමති නොවිය. ලොකු පුතයි මේ දැයි කොහොමත් ඒකිගි පැත්තේ. තාත්තා දැන් දැන් පුතාලගේ පැත්තම තමා ගන්නේ. මම මොනවා කිව්වත් ඒකට විරුද්ධ දෙයක් තමා එයත් කියන්නේ. සුරම්මයා සිතුවාය. එහෙම වුවහොත් කවදාකෝ මේ මගුල වෙන්නටත් බැරි නැත. පොඩි පුතා සනීප වෙච්ච ගමන් ඒකි ළඟට යනවා. ඒක එහෙමම තමා. ඊට කලින් කරන්න තියෙන දෙයක් කරන්න ඕන. කරන දෙයක් මේ සිංගප්පූරු ගමනට පෙර කළ යුතුය. විමුති ඉක්මනට සනීප වෙනවා බලන්නට ඇයට දාසය. කොල්ලා මෙහෙම දුක් විඳින්දි පපුවේ ඇවිලෙන දුක නිමක් නැත. එහෙත් ඒ දුක අවසන් කරගෙන ඊට වඩා දුකක් පපුවට ගත යුතු නැත. මංජුලා ගැන හිතද්දි හිමාලි ඊට වඩා දාහකින් හොයාගන්න බැරි කෙල්ලෙක්. කෙල්ල ලස්සනයි, වැදගත්, ඉගෙනගෙනත් තියෙනවා. අපි පරම්පරාවෙම කෙල්ලෙක්. පොඩි පුතාට හොඳට ගැළපෙනවා. සුරම්මයා හිතුවේම හිමාලි කෙනය. ඇයට කෙල්ලව දැක්ක දවසේ සිට මේ ආශාව දැනේ. ඔක්කොටම වඩා හිමාලි පොඩි පුතාට පැලෙන්න යනවා. මේ තාත්තේ පොඩි පුතා ඉඳලා කොල්ලට ආදරේ. මේ ප්‍රශ්න සියල්ලටම විසඳුම ඇත්තේ හිමාලි තුලයි සුරම්මයාට සිතුණි. මේ තාත්තේ විමුක්තිය බාර ගන්නට කීවද කෙල්ල ඔහු අද බාර ගන්නා බව සුරම්මයා දනී. ඉගෙනීම පවා පුතා වෙනුවෙන් කැප කළා. කෙල්ලව බයක් නැතුව මගේ පොඩි ලේලි කියලා තැනකට එක යන්න බලුවා. අද කෙල්ලව එක්කාගෙන යද්දි ඒ ආඩම්බරය සුරම්මයා වින්දාය. ලේලි කෙනෙක් එහෙම විය යුතුය. මේදා කවදාවත් මට ඕන විදියට ජීවත් වෙන කෙල්ලෙක් නෙමෙයි. හිමාලි එහෙම නෙමෙයි. මට හරි ආදරේ. එක ලේලි කෙනෙක්වත් මං කියන විදියට ඉන්න කෙනෙක් වෙන්න ඕන. විමුක්ති ගේන ලේලි සිටිය යුත්තේ මේ ගෙදරය. මේගේ අයිති විමුක්තිටය. මේ ගෙදරට එන ලේලි හිමාලිම විය යුතුය. නන්දනීව ගෙනල්ල කතා කරනවා. කෙල්ලගෙන් අමුතෙන් අහන්න දෙයක් නැහැ. ඒ මගුල ඉක්මනටම තීන්දු කළ යුතුය. නැත්තම් වෙන්නේ දහදුක් වින හැදූ පුතාලා දෙන්නාම තමාට කිසිම ආදරයක් නැති ලේල්ලාට දී බලා ඉන්නට. අකමැති වෙන්න කිසිම හේතුවක් නැහැ. කිසිම හේතුවක් නැහැ. මංජුලා නම් ටිකක් සංකර කෙල්ලෙක් කියත හැකි. පොඩි පුතාට ගැළපෙන්නේ නැහැ කියත හැකි. ඒත් හිමාලි ඉගෙනගත්ත වැදගත් කෙල්ලෙක්. පොඩි පුතාට අර පඟර නැට්ටට වඩා හොඳට ගැළපෙනවා. මහත්යටවත් කිසිම දෙයක් කියන්න බෑ. සුරම්මයා පපුව සෑල්ලු කරගත්තේ එහෙම හිතාය. ඒත් මේ මොහොත වෙද්දීත් විමුක්තිගේ දරුවෙක් වර්ෂාගේ බඩේ වැඩෙනා බව ඇය දැනුන්නේ නැත. පොඩි පුතාව මට නම්ම ගන්න පුළුවන්. එයත් දැන් කරදර වින්දානේ. මේ පවුලට තියෙන අපලේ ඕකි තමා. ඒගේ ආයෙත් මේ ගෙවල්වල හොල්මන් කරන්න ගත්තොත් ඉවරයි. සුරම්මයා සිටියේ වාෂා තවමත් මේ අවට කොහේ හෝ සිටිමින් මේදාව හමුවෙමින් මේ සියල්ල දැනගෙන ජීවත් වෙන බවකි. අහිංසක කෙල්ල අණ්ඩාදපුරේ තනිවම බඩක් උස්සාගෙන ඉන්නා බව ඇය දන්නේ නැත. ඉක්මනටම මේ මගුල වෙන්න ඕන. ඉක්මනටම. සුරම්මයා දැඩි තීරණයක් ගත්තාය. මට ඒක වචනයක් හරි කිව්වොත් මම මේ ගෙවල් දොරවලුත් දාලා යනවා. ඇයි එහෙම සිතාගත්තාය? විමුක්ති සම්බන්ධයෙන් ඇයි දෙවන වතාවටත් මේ ගන්නේ වැරදි තීරණයක් බව ඇය දැනුන්නේ නැත. සුරම්මයා උන් තැනින් නැගිට්ටේ තීරණයක් ගෙනය. ඇගේ හිතට සැනසීමක් දැනුනේ එහෙම හිතාගත් පසුය. ඇය එහෙමම ගිය හිමාලිගේ කාමරයට. හිමාලි උන්නේ නාන්නට යන්නට තුවාය ඇඳගෙනය. සුරම්මයා කෙල්ලගේ හැඩ ඇඟ දෙස මොහොතක් බලා උන්නාය. ඉටි රූපේ වගේ. පොඩි පුතාර බැල්ලිට මැරෙන්න ගිය ඔය ලස්සන නිසානේ. සුරම්මා සිදුවේ එහෙමය. ඒත් විමුක්ති ආදරය කළේ වර්ෂාගේ ලස්සනට නොවේ. ඇය ළඟ තිබූ උතුම් ආදරයට. ඇගෙන් හෝ වින්දේ
මේ ලෝකයේ කිසිම ගැහැණියකකින් ලබා ගන්නට බැරි සෙනෙහසකි. විමුති ජීවිතයේ ලස්සන දැක්කානම් ඒ දැක්කි දුප්පත් කෙල්ලගේ හදවතිනි. ඔහු සදා කාලයටම මේ හදවතේ ලැබුම් ගත්තේ ඒ නිසාය. නැන්දේ, නාන කාමරයට යන්නට ගිය හිමාලි නැවතුනේ සුරම්‍යාව දැකේ. ගෑණි මේ දවස්වල මන්දියා බලන්නේ හරි අමුතු විදියට. මොනහරි වෙයි වගේ. හිමාලි සිටියේ කපටිකමනි. කොණ්ඩේ ලස්සන දැක්කි අදනේ. හිමාලිගේ නිතම දක්වා දිගට වැඩුණු කොණ්ඩේ ලෝභකමින් අල්ලාගෙන සුරම්‍යා කීවාය. අම්මා තෙල් ගාලම තම ඔච්චර වැවුනේ. කෙල්ලෙක්ට දිගට කොණ්ඩේ තියෙන්න ඕන. හිමාලි සිනාසුනේ බිම බලාගෙනය. ගෙදර නම්බරේ මට ටිකක් දෙන්නකෝ. අම්මා එක කතා කළෙත් නෑනි කාලෙකින්. හිමාලට මොකද්ද අමුත්තක් දැනුනේ. අම්මා එන්න තෝන කී කිය නැන්ද හිටියේ. කොහොමත් අම්මට එන්න වෙනවා. මං කතා කරලා කියන්නම්. වැඩේ ගොඩයාගෙන වගේ එන්නේ. හිමාලි ගෙදර අංකය ලියා සුරම්‍යාට තැබී එසේ සිතමිනි. එහෙනම් ඔයා නාගන්න, මං අම්මට කතා කරන්නම්. හිමාලි බාත්රූම් එකේ දොර වසාගෙන උඩ පැන්නාය. ඇය අම්මාට කතා කරන්නේ නිකන් නොවන බව හිමාලි දනි. ඇය තුවාය උනාදම වතුර මල යට සිටගත්තේ ආශාවෙන් සිරුර අතගාමිනි. ඔයා ඉක්මනටම මගේ වෙයි. ඔයා මගේ වුණා කියන්නේ මේ ඔක්කොම මගේ. පුදුමයි. හිමාලි සිටියේ වතුර මලින් විහිදෙන වතුරට මූණ අල්ලාගෙන. සුරම්‍යා නන්දනීට ගත්තේ කාමරයට ගොස් එහි දොරත් වසාගෙන. මේවා කතා කර පිළිවෙලක් වෙනතේ කිසිවෙක් දැනගත යුතු නැත. නන්දනී, මං සුරම්‍යා. අක්කේ, හදිස්සියක් ද අක්කේ? අනේ නෑ, මම මේ නිකන් කතා කළේ වාට. මං බය වුණා. නිතරම කෙල්ල ගැන ගින්දරින් අක්කේ ඉන්නේ. කෙල්ල ඉන්නේ මං ගාවනේ. මං එහෙම යාට දෙයක් වෙන්න දෙනවද? අක්කා විතරනේ කෙල්ලට ඉන්නේ. නන්දනී කියද්දි සුරම්‍යාටද එයා ඇත්ත කියා සිතුනේ. නන්දනී කෙල්ල ගැන මොනාද හිතාගෙන ඉන්නේ? සුරම්‍යා එසේ අසද්දි නන්දනීට ඉවෙන් මෙන් මොකද්දෝ දැනුනේ. හිතන් හිටියේනම් අක්කේ මැරිලා හරි යා තැනකට එනකන් උගන්නන්න. තව අවුරුදු කීයක් උගන්නන්න ඕනද නංගි ඒකට? කැම්පස් එකේම අවුරුදු 4ක් නේද? ඔව් අක්කේ. ඒත් මේ දරුවා දැන් කැම්පස් යන්නෙත් නෑනේ. පොඩි පුතාව බලා ගන්න ඕනලුනේ. අයියා සනීප වෙනකන් එයා ළඟ ඉන්නම්ලු. ඊට පස්සේ මොනාරි හිතන්නම්ලු. කෙල්ල පොඩි පුතාව බලාගන්නේ නම් දරුවෙක් බලා ගන්නවා වගේ. මාත් මේදි දැක්කනි අක්කේ. ලොකු පුතාට ඒක තේරුම් ගන්න බැරි වුණාට. නන්දනී කිව්වේ යන්තමට සක්විතිටද ගසාය. ලොකු පුතා ඔහම නෑ නංගි. ගෑණි තමා කොල්ලව වෙනස් කරන්නේ. අනේ මන් ලොකු පුතා ගැන එහෙම හිතන්නේ නෑ අක්කේ. එහෙම අයිතක් නෑ. නංගිට කතා කළෙත් කෙල්ලගේ අනාගතය ගැන ටිකක් කතා කරන්න තමා. ඒත් මේවා මෙහෙම ෆෝන් එකකින් කතා කරන්න බෑනේ. මං ඕන වෙලාවක කොළඹ එන්නම් අක්කේ. ඒක හොඳයි. දවස් දෙකක් ඉන්න බලාගෙන මෙන්නකෝ. මොන දේ වුණත් නංගි බය වෙන්න එපා. මේ ගෙදර වැඩ කෙරෙන්නේ මට ඕන විදියට. කෙල්ල අක්කට හරි ආදරේ. මං දන්නවා ඒක. කෙල්ලගේ මොකුත් සම්බන්ධයක් එහෙම. අනේ අක්කේ, මං ඇහේ තියාගෙන කෙල්ලව හැදුවේ. ඔච්චරවත් ලං වුණේ පොඩි පුතාට විතරයි. මට පුදුමත් ඒකයි. මං දන්නවා. නිකන් ඇහුවේ. ඔව අහන්නේ නිකමට නොවන බව නන්දනී දනි. මේවා හරි ගියොත් කෙල්ලගේ ජීවිතේම ගොඩය. මං ඊරිදා එන්නම් අක්කේ. එහෙම හොඳයි. සුරම්‍යා නන්දනීට කතා කර තිබුවේ සෑහෙන සැනසීමකිනි. ඒ අම්මා දුවක් දෙන්නාම වැඩ කරන්නේ තමා කියන දෙයට අනුව බව සුරම්‍යා දනි. ඇයට ඕනෙත් එහෙම ලේලි කිනිකි.
දේපොල තියෙන කෙල්ලෙක් ඕනි නෑ. මේ තියෙන්නේවා සාගරේ වගේ. සුරම්යා සිතුවේ එහෙමය. එහෙත් ඒ ටිකම ඇයට වයශාගෙන සිතන්නට බැරි විය.